මේതിക තමයි අපිට ප්‍රධානම දේ. ඒ තමයි පද්ධති සංවර්ධන ක්‍රමවේද. අපි ගත්තොත් එimhe සිස්ටම් ඩෙවලොප්මන්ට් ලයිෆ් සයිකල් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. අපි බලමු මේ මොනවද කියලා. අපිට සාමාන්‍ය පෙළ විභාගයේදී පුතේ අපිට සංවර්ධන ජීවන චක්‍රයේ ක්‍රියාවලි 6ක් ගැන එහෙම නැත්නම් මේ පියවර 6ක් විතරයි තියෙන්නේ. නමුත් ඔයාලා උසස් පෙළ විභාගයට ඉදිරිපත් වෙද්දී මේ පද්ධති සංවර්ධන ජීවන චක්‍ර ක්‍රමයේ පියවර 8ක් ඉගෙන ගන්න ලැබේවි. ඒ 8 එන්නේ පුතේ මේ 6ේම අනු කොටස් විදියට. ඒ හින්දා ඒගෙන මේ ඔයාලා ඒ තරම් ගැටලුවක් කරගන්න එපා. ඒ ලෙවල් පන්තියට යද්දී මේ දැනට ඔයාලා මතක තියාගන්න සාමාන්‍ය පෙළ විභාගයට ඔයාලට නිර්දේශ වෙලා තියෙන්නේ පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ මේ පියවර 6 විතරයි. මේ පියවර 6 නම් පුතේ ඔයාලා කටපාඩම් කරගත්තත් කමන්නේ. නැත්නම් ඔයාලට සරලව මතක තියාගන්න පුළුවන් හරියට චතුරාර්ය සත්‍ය වගේ තමයි. අපි මොනවාරි ගත්තාම් පුතේ මොනවාරි අපි දැන් කියනවනේ නේ දුක දුක ඇතිවීම දුක ඇතිවීමට හේතුව දුක නැති කිරීම නැති කිරීමේ මාර්ගය වගේ අපි කතා කරනවානේ. ඒ වගේ තමයි මේ පද්ධති සම්බන්ධයෙන් ජීවන චක්‍ර ක්‍රියාවලිය ගැන තිසදි කියවන්න බලන පුතේ මේ ක්‍රමවේද ටික. අවශ්‍යතා හඳුනා ගැනීම විසඳුම සැලසී කිරීම විසඳුම ක්‍රියාකරන කිරීම විසඳුම පරීක්ෂා කිරීම හා දෝෂ ඉවත් කිරීම පද්ධතිය පිළිපදීම පද්ධතිය නඩත්තු කිරීම. ඔහු පුතේ තොරතුරු පද්ධතිය ගොඩනැගීමේදී අපිට විවිධ ක්‍රමවේද භාවිතා කරන්න පුළුවන්. එතනින් පුතේ ප්‍රධානම ක්‍රමවේදය තමයි මේ සිස්ටම් ඩිවලොප්මන්ට් ලයිෆ් සයිකල් කියන ප්‍රධාන ක්‍රමවේදය. මෙහිදී පියවර අපිට පුතේ 6ක් හඳුනා ගන්න පුළුවන්. ඒ තමයි අවශ්‍යතා හඳුනා ගන්නවා, විසඳුම සැලසුම් කරනවා, විසඳුම කේතකරණය කිරීම, විසඳුම් පරීක්ෂා කිරීම හා දෝෂීවත් කිරීම, පද්ධතිය පිහිටවීම සහ පද්ධතිය නඩත්තු කිරීම. ඔයාලා හිතන්න ඔයාලගේ දැන් පද්ධතියකට මූලික අරමුණක් තියෙන්න ඕනේ. එහෙනම් ඔයාලා කල්පනා කරගන්න මේ විලාවේ ඔයාලගේ මූලික අරමුණ තමයි පුතේ සාමාන්‍ය පෙළ විභාගෙට A9ක්. එහෙනම් A9ක් ගන්න ඔයාලා මේ STLC ක්‍රමවේදය අනුගමනය කරනවා කියලා හිතන්න. පළවෙනි පියවර අවශ්‍යතා හඳුනා ගැනීම. එහෙනම් පුතේ ඔයාගේ අවශ්‍යතාවයේ තමයි A9 කියන ටාගට් එක. දෙවැනි එක විසඳුම සැලසුම් කිරීම. එහෙනම් A9ක් ගන්න ඔයා මොනවද කරන්න ඕන? ඔයාට ටිකක් අපහසු තනියම පාඩම් කරන්න අමාරු විෂය කොටස් ආවරණය කර ගැනීමට ඔයාලා අමතර පන්ති වලට යනවා. ඒ වගේම ප්‍රශ්න පත්‍ර කරනවා. මේ වගේ දේවල් වලින් ඔයාලට ඔය කොහොමද කරගන්නේ කියලා ඔයා සැලසුම් කරගන්නවා. තුන්වෙනි එක තමයි විසඳුම කේතකරණය කිරීම. ඒකට ඔයාලා මේ සැලසුම් කරගත්ත විසඳුම් පුතේ ක්‍රියාත්මක කරගෙන යනවා. ඔයාලා අමතර පන්ති වලට සහභාගී වෙනවා. ඒ වගේම ඔයාලට පාසලෙන් ලබා දෙන පැවරුම් සිද්ධ කරනවා. ඒ වගේම ප්‍රශ්න පත්‍ර වලට මුහුණ දෙනවා. මේවා තමයි කේතකරණයේ විදිහට අපිට මෙතෙන්දී හඳුන ගන්න පුළුවන්. ඒ වගේම හතරවෙනි පියවර බලන්න විසඳුම පරීක්ෂා කිරීම හා දෝෂ ඉවත් කිරීම. වාඩ විභාගයේදී ඔයාලා ලබා දෙන පිළිතුරු පුතේ ඔයාලගේ මේ ICT ගුරුතුමිය ලකුණු කරලා දෙනවා. ICT විතරක් නෙමේ සියලුම විෂයන් එහෙමයි. එතකොට ඔයාලට හඳුනා ගන්න පුළුවන් මොනවද ඔයාලා වරද්දලා තියෙන්නේ. එහෙනම් ඒ කොටස ඊළඟ පාර වරද්ද ගන්නෙ නැතුව කොහොමද පාඩම් කරන්නේ? මේ හැම දෙම ඔයාලට දෝෂ ඉවත් කිරීමෙන් හඳුනා ගන්න පුළුවන්. අවසානයේ පුතේ පද්ධතිය පිළිපදවනවා කියලා කියන්නේ ඔයාලා ඔන්න දැන් පාඩම් කරලා සියලුම දේවල් අවසන් කරගෙන දැන් අපි ගත්තොත් එහෙම පුතේ අපිට පාඩම් කිරීම කවදාවත් අවසන් කරන්න බැරි කාරණයක්. ඔයාලා මේ හදාගන්න සිස්ටම් එක ඔයාලා ටාගට් එකක් තියාගන්නවා නම් අද ඉඳන් මම සාමාන්‍ය පෙළ විභාගයේ විෂයන් 9ක් තියෙනවා. මේ විෂයන් 9ට අඩුම තරමේ පැය භාගයක් අයින් කරත් මට කොයි තරම් වෙලාවක් පාඩම් කරන්න තියෙනවද කියන එක අවබෝධ කරගන්න. එතකොට ඔයාලට පුළුවන් මේ පද්ධති නඩත්තු කිරීම. දැන් පළවෙනි සතිය වගේ ක්‍රියාත්මක කළා ගොඩාක් ළමයි කරන්නේ ඊළඟ සතිය නම් අතහැරලා දානවා. එහෙම නැතුව පුතේ සියලුම විෂයන් 9ම ආවරණය වෙන විදිහට අඩුමතරමේ ටීචර් දෙන හෝම්වර්ක් ටික හරි කරලා ඒ විෂයන් 9ම ආවරණය කරගන්න. මේක දිගින් දිගටම පවත්වාගෙන ගිහිල්ලා අවසාන අරමුණ වන ඔයාලගේ A9 ඉලක්කයට යන්නට පුළුවන් මේ පද්ධති සංවර්ධන ජීවන චක්‍ර ක්‍රමය භාවිතා කරමින්. අපි මෙතෙන්දි කතා කරන්නේ පුතේ පද්ධතියක්, එහෙම නැත්නම් කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එකක් කොහොමද පවත්වාගෙන යන්නේ කියලා. මෙතෙන්දි
පද්ධතියක් ස්ථාපිත කර භාවිතා කරන විට නව අවශ්‍යතා අපිට මතුවෙන්න පුළුවන්. එවිට පළවෙනි පියවරට නැවත ගොස් එම නව අවශ්‍යතා සපුරා ගැනීමට මෙම ක්‍රියාවලිය පුනර්කරණය කරන්න පුළුවන්. සමහර වෙලාවදී පුතේ ඔයාලා පාඩම් කරපු ක්‍රමවේදයේ අඩුපාඩු තියෙනවා නම් ඔයාලට පුළුවන් අලුත් විදියකට පාඩම් කරන්න, එහෙම නැත්නම් පාඩම් කරන ගමන් ලියලිය පාඩම් කරන්න, ෂෝට් නෝට් ගහන්න, ඒ පාඩමට අදාළව අවුරුදු ගානක ඉඳන් 2016 වගේ ඉඳන් 2016 17 18 19 20 අවුරුදු 5ක ප්‍රශ්න පත්‍රයකටත් ඔයාලට පුතේ විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි බලමු මේ පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ එක් එක් පියවරයන්. පළවෙනි එක තමයි අපිට තියෙන අවශ්‍යතා හඳුනා ගැනීම. තිරන්දි කියවන්න පුතේ. අවශ්‍යතා හඳුනා ගැනීම. මෙහිදී පවතින අත්තිරු පද්ධතිය හෝ සංවර්ධනයේ කළ යුතු පරිගණක පාදක තොරතුරු පද්ධතිය පිළිබඳව පූර්ණ විමසා බැලීමක් සිදු කෙරේ. නව පද්ධතියේ අරමුණ ප්‍රතිලාභ කාර්යක්ෂමතාව වැනි දේ පිළිබඳ ලිඛිත සටහන් පිළියෙල කෙරේ. මෙය ආයතනයේ කාර්ය මණ්ඩලය සහ පද්ධතියේ ගොඩනගන කණ්ඩායම එකතුව සිදු කරනු ලැබේ. මෙම පියවරේදී පද්ධති විශ්ලේෂක විසින් පවතින පද්ධතියේ විස්තරාත්මකව අධ්‍යයනය කරන ලබන අතර අලුත් අවශ්‍යතා හඳුනා ගන්න ලැබේ. පරිශීලක අවශ්‍යතා සපුරාලීම සඳහා තොරතුරු එක්ස් කළ යුතුවේ. තොරතුරු එක්ස් කිරීමේ ක්‍රමවේද කිහිපයක් පවතින අතර එම් කිහිපයක් පාදකේ. නිරීක්ෂණය, සම්මුඛ සාකච්ඡා, ප්‍රශ්නාවලී, වාර්තා හෝ ලිපිගුණ නිරීක්ෂණය මූලාදර්ශ. ඔ පුතේ, ඔන්න බලන්න අපි අවශ්‍යතා හඳුනා ගන්න පුතේ අපිට එක එක විදිහට අපේ අවශ්‍යතාවයන් හඳුනා ගන්න පුළුවන්. මේ බලන්න මෙතෙන්දී අපිට කියනවා අත්තිරු පද්ධතියක් හෝ පරිගණක පාදක තොරතුරු පද්ධතියක් පූර්ණ විමසා බැලීමක් සිදු කරනවා කියලා. අපි පුතේ නව පද්ධතියේ මම පුතාලා මේ ටික අන්ඩර්ලයින් කරගන්න, නව පද්ධතිය අරමුණු ප්‍රතිලාභ කාර්යක්ෂමතාවය වැනි දේ පිළිබඳ ලිඛිත සටහන් තමයි පිළියෙල කරන්නේ. මේක පුතේ ගොඩනගාගන්නේ සියලුම කාර්ය මණ්ඩලය සහ පද්ධති ගොඩනගන කණ්ඩායම එකතු වෙලා තමයි මේ අවශ්‍යතා ටික හඳුනාගන්නේ. ඔයාලා කවදා හරි සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් වෙලා ඔයාගේ කස්ටමර්ට ඕන දේ තම ඕන සොෆ්ට්වෙයාර් එක තමයි ඔයාලා හදන්න ඕන. එහෙනම් පුතේ එයාගේ යූසර් රික්වයර්මන්ට් ටික, එයාගේ අවශ්‍යතාවයන් ටික ඔයා හඳුනාගෙන ඉන්න ඕන පද්ධතිය හදන්න කලින්. මේ පියවරේදී පුතේ පද්ධති විශ්ලේෂක, ගොඩක් කාලවලට අපි කියනවා සිස්ටම් ඇනලිස්ට් කියලා, මේ පද්ධති විශ්ලේෂක විසින් පවතින පද්ධතිය විස්තරාත්මකව අධ්‍යයනය කරනවා. මෙන්න මේවා පුතේ ඔයාලා හයිලයිට් කරගන්න ඕන දේවල්, මේවා MCQ වලට අහනවා. විස්තරාත්මක අධ්‍යයනය කරන ලබන අතර අලුත් අවශ්‍යතා හඳුනා ගන්නවා. පරිශීලක අවශ්‍යතා සපුරාලීම සඳහා තොරතුරු එක්රැස් කළ යුතුය. එතකොට මේ තොරතුරු එක්රැස් කරන්න නම් පුතේ මේ වගේ ක්‍රමවේද ටිකක් තියෙනවා. මෙන්න මේ ක්‍රමවේද ටික පාඩම් කරගන්න එනවා අපිට. ඉතාම ලේසි පාඩමක් පුතේ, සරල පාඩමක් තමයි අපිට මේ දෙවැනි පාඩම කටපාඩම් කරලා වුණත් විභාගෙට ලියන්න පුළුවන්. මෙතෙන්දී අපිට ප්‍රධානම ක්‍රමවේද පහක් හඳුනා ගන්න පුළුවන්. නිරීක්ෂණය, සම්මුඛ සාකච්ඡා, ප්‍රශ්නාවලී, වාර්තා හෝ ලිපිගොනු නිරීක්ෂණය සහ මූලාදර්ශ කියන ආකාර ටික හඳුනා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු නිරීක්ෂණය එක් එක් මේ ක්‍රමවේදවල ටික ලක්ෂණ හඳුනාගමු පුතේ. අපි හරි අපි සාකච්ඡා කරා පුතේ. එතකොට අවශ්‍යතා හඳුනා ගැනීමේදී අපිට මේ තොරතුරු එකතු කරගන්න පුළුවන් ක්‍රමවේද ගැන අපි ඉගෙන ගත්තා. නිරීක්ෂණය, සම්මුඛ සාකච්ඡා, ප්‍රශ්නාවලී, වාර්තා හෝ ලිපිගොනු නිරීක්ෂණය සහ මූලාදර්ශ. අපි මේව එකින් එක නැවත අධ්‍යයනය කරමු. නිරීක්ෂණය අපි ඒ ටික ඔක්කොම කියවගෙන ගිහින් අවසානයේ මම ඔයාලට සියල්ලම පැහැදිලි කරන්නම්. මේ දේවල් ඉතාම සරල දේවල් නිසා මේ කොටස කියවන්න බලන්න. අපේ තිසඳි කියවන්න පුතේ. නිරීක්ෂණය පද්ධති සංවර්ධනය ආරම්භක අවස්ථාවේදී පවතින පද්ධතිය ඒ පවතින ස්වභාවයෙන්ම නිරීක්ෂණය කිරීමෙන් තොරතුරු ලබා ගැනීම සිදුවේ. උපකල්පන ගොඩනැගීමට මේ වැදගත් වේ. උදාහරණ පුස්තකාලයට ගොස් පුස්තකාලයේ ආධිපති පොත නිකුත් කරන ආකාරය නිරීක්ෂණය කිරීම. සම්මුඛ සාකච්ඡා මුහුණට මුහුණලා ප්‍රශ්න ඇසීමෙන් ලැබෙන
පිළිතුරු විශ්ලේෂණය කර තොරතුරු දැක්වස් කරන ලැබේ. පුද්ගල ආකල්ප පිළිබඳව අවංක ලෙස කතා කිරීමට අවකාශ ලැබෙන බැවින් පුද්ගල අවශ්‍යතා නිවැරදිව හඳුනා ගැනීම. උදාහරණ පුස්තකාලයකට යමුවේ ඔබ සමග සම්මුඛ සාකච්ඡාවක් පැවැත්වීම ප්‍රශ්නාවලි ව්‍යුහගත ප්‍රශ්නාවලියක් සැපයන අතර ලිඛිතව ලැබෙන පිළිතුරු විශ්ලේෂණයෙන් තොරතුරු ලබා ගන්න ලැබේ. උදාහරණ සටහන්වල ප්‍රශ්නාවලියක් පුස්තකාලයාධිපතිට ලබා දී ඔහුගේ ඒ සම්පූර්ණ කර ගැනීම වාර්තා හෝ ලිඛිතව නිරීක්ෂණය ආයතනයක වාර්තා හෝ ලිඛිතව හෝ නිරීක්ෂණයෙන් තොරතුරු ලබා ගැනීම. උදාහරණ පුස්තකාලයේ ඇති වාර්තා පුස්තකාලයේ කාටපත් ආදී නිරීක්ෂණය මූලාදර්ශ ස්ථාපනය කිරීමට අපේක්ෂිත පද්ධතිය අනුරුවක් කාර්ය මණ්ඩලයට සහ පරිශීලකයන්ට පෙන්වීමට සැලැස්වීම ඔවුන්ගේ අදහස් ලබා ගැනීම වගේ සිදු කෙරේ. උදාහරණ නව පුස්තකාලයේ පද්ධතිය තිබිය හැකි ආකාරයේ දර්ශන වාර්තා සාම්ප්‍ර ආදී ඔපති ඔන්න හොඳට බලාගන්න. නිරීක්ෂණය කියලා කියන්නේ අපිට දැන් කෙනෙක් ගැන වුණත් පුතේ සාමාන්‍යයෙන් ඇහෙන් දැකලා අපිට මේ අදහසක් ගන්න පුළුවන් නේ. ඒ වගේ අපිට පුළුවන් මේ තොරතුරු පද්ධති ගැන තීරණයක් ගන්න පුතේ බලාගෙන ඉඳලා. එහෙම නැත්නම් දැන් කොයි වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා අපිට නිරීක්ෂණය කිරීමෙන් බලාගන්න පුළුවන්. සම්මුඛ සාකච්ඡා වලින් අපිට තොරතුරු රැස් කරගන්න පුළුවන්. දැන් අපි හදන සොෆ්ට්වෙයාර් එක ලබා දෙන කස්ටමර්ගෙන් එයාගෙන් අහන්න පුළුවන් වාට මොන වගේ දේවල්ද අවශ්‍ය වෙන්නේ කියලා. ඒක අපිට සම්මුඛ සාකච්ඡාවක් විදිහට ගන්න පුළුවන්. ප්‍රශ්නාවලියක් විදිහට ලබා දීලා පුතේ ඔන්න තොරතුරු රැස් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වාර්තා හෝ ලිපිගොනු නිරීක්ෂණය. එතකොට අපි පුස්තකාලීට මේ දේ ඇතුළත් කරනවා නම් පුතේ පුස්තකාලී තියෙන වාර්තා මොනවද, පුස්තකාලී තියෙන කාඩ්පත් මොනවද, මේවා අපිට වාර්තා ලිපිගොනු අධීක්ෂණයෙන් තොරතුරු ලබා ගන්න පුළුවන්. මූලාදර්ශ කියලා කියන්නේ පුතේ අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් නව පුස්තකාල පද්ධතියක තියෙන්න ඕන වාර්තා මොනවද, සාම්පල මොනවද, ඒ වගේ දේවල් ඔයාලා අපේක්ෂා කරන්නේ මොන වගේ දේවල්ද ගැන ඔන්න අපිට අදහස් ලබාගෙන يعني කලින් කරපු එකක් එක්ක අපිට චෙක් කරලා බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒක තමයි මූලාදර්ශයක්. ඒ මන් නැත්තම් ප්‍රොටෝටයිප් එකක් කියලා කියන්නේ. ඊළඟට අපිට තියෙන ප්‍රධානම එක තමයි පුතේ විසඳුම් සැලසුම් කිරීම. මෙහිදී අපි පියවර ටිකක් ඉගෙන ගන්නවා. සමෝධි කියවන්න බලන්න විසඳුම් සැලසුම් කිරීම. විසඳුම් සැලසුම් කිරීම. මෙම පියවර පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ අනිත් පියවරවලින් වෙනස් වන අතර පද්ධතියේ විවිධ සැලසුම්ෙහි අරමුණයි. සැලසුම් කිරීමෙහි අරමුණයි ප්‍රධාන අරමුණයි. පද්ධ සැලසුම් කරන්නේදී කරුණු ලම කාර්යයන් සමහරක් පහත පරිදි වේ. එරිගත් කියවන්නේ සමෝදි. මෘදුකාංග හඳුනා ගැනීම. මෘදුකාංග නිර්මිත සොෆ්ට්වෙයාර් හඳුනා ගැනීම. අතුරු මුහුණ එනම් පරිශීලකයට පිරෙන දර්ශනය වන ආකාරයට හා දත්ත ගබඩා සැලසුම් කිරීම. ප්‍රධාන ගුණාංගයේ පද්ධති සහ ඒවායේ සංගඨන හඳුනා ගැනීම. එක් එක් උපපද්ධතිවල පරායත් බව හඳුනා ගැනීම. මෘදුකාංග ක්‍රියාත්මක කිරීම සඳහා උද්දාංග සහ මෘදුකාංග තීරණය කිරීම. මෘදුකාංග දත්ත ගබඩා අතුරු මුහුණක් පිළිබඳ යටිතල ව්‍යුහය නිර්මාණය කිරීම. පරීක්ෂණ සැලසුම් ඔව් අපිට පුතේ දෙවනි පියවරේදී දැන් ඔන්න අපි හොයාගත්ත මේ අවශ්‍යතාවයන් වලට අදාළ විසඳුම සැලසුම් කරන්න තමයි තියෙන්නේ. මෙතෙන්දී අපිට ප්‍රධාන පියවර කීපයක් අනුගමනය කරන්න වෙනවා. අපි පුතේ මෘදුකාංග හඳුනා ගැනීම, මෘදුකාංග නිර්මිතය හඳුනා ගැනීම. ඒ කියන්නේ අපි දැන් සොෆ්ට්වෙයාර් එක හදන්න ඕන වෙන අපිට ප්‍රධාන මෘදුකාංගේ මොකක්ද කියන එක අපි තීරණය කරන්න ඕන. ඒ වගේම හැමෝම ආස වෙන්නේ පුතේ ග්‍රැෆිකල් යූසර් ඉන්ටර්ෆේස් එකට. එහෙම නැත්නම් මේ චිත්‍රක පරිශීලක අතුරු මුහුණට සාමාන්‍යයෙන් බටන් ක්ලික් කරද්දී අවුට්පුට් එකක් එන විදිහට, ඒ වගේ ඉතාම ලේසියෙන් කස්ටමර්ට හැන්ඩල් කරන්න පුළුවන් විදිහේ සොෆ්ට්වෙයාර් එකක් තමයි අපි හදන්න ඕනේ. එහෙනම් අපි විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕන අතුරු මුහුණට. එහෙම නැත්නම් යූසර් ඉන්ටර්ෆේස් එක ගැන.
ඒ වගේම ප්‍රධාන දුඩාංග පද්ධති සහ ඒවායේ සංඝටක අපි හඳුනා ගන්න ඕන. එක් එක් උපපද්ධතිවල පරායත්ත බව හඳුනා ගන්න ඕන. ඒ වගේම පද්ධතිය ක්‍රියාත්මක කිරීම සඳහා උචිත දුඩාංග මුදුකාංග තීරණය කරන්න ඕන වගේම පුතේ. මේ මුදුකාංග දත්ත ගබඩා අතුරු මුහුණක් පිළිබඳ යටිතල ව්‍යුහය නිර්මාණය කරන්න අපිට වැදගත් වෙනවා. ඊළඟට පරීක්ෂණ සැලසුම් කිරීමටත් අපිට මේ සැලසුම් කිරීම යටතේ හඳුනා ගන්න පුළුවන්. මේ දේවල් පුතේ ඇත්තටම තියරි පාඩම් මගේ පුතාට එක පාඩක් කියව ගද්දිම අවබෝධ කර ගන්න පුළුවන්. ඊළඟ එක අපිට තියෙනවා තුන විසඳුම් කේතකරණය කිරීම. මේ ටික කියවන්න බලන්න අපේ පසිඳු. විසඳුම් කේතකරණය කිරීම ක්‍රමලේඛක සුදුසු පරිගණක භාෂාවක් යොදාගෙන සැලසුම් කරන ලද පද්ධතිය කේතකරණය කිරීම MPU-ගේ ප්‍රධාන අරමුණයි. කේතකරණයේදී කේත සරල වීම හා කාර්යක්ෂම වීම මගින් තේරුම් ගැනීම සහ ගොඩනැගීමට පහසුවේ. පද්ධතියක් නිවැරදිව කේතකරණය කිරීම මගින් පද්ධතිය පරීක්ෂා කිරීම සහ නරඹු කිරීමට යන වියදම සහ කාලය යොමු කරගත හැකිය. ඔව් පුතේ, අපි ගත්තොත් එහෙම විසඳුම් කේතකරණයේදී අපිට පුළුවන් කැමති පරිගණක භාෂාවක් පාවිච්චි කරලා පුතේ අපිට මේ සොෆ්ට්වෙයාර් එක නිර්මාණය කරන්න පුළුවන්. ඔයාලා අන්ඩර්ලයින් කරගන්න මේ කොටස් ටික. සුදුසු පරිගණක භාෂාවක් යොදාගෙන සැලසුම් කරන ලද පද්ධතිය කේතකරණය කිරීම තමයි පුතේ මේ පියවරේ තියෙන ප්‍රධානම අරමුණ. ඔයාලා දන්නවා වඩාත්ම අපි ගත්තොත් එහෙම පුතේ කේතකරණයේදී නැත්නම් කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් වලදී මේ කෝඩින් සරල වෙන තරමට එයාව තේරුම් ගන්න පුළුවන් මේ හැකියාව වැඩි වෙනවා. ඒ වගේම නිවරදිව කේතකරණය කිරීම මගින් පද්ධතිය පරීක්ෂා කිරීම නඩත්තු කිරීමට යන වියදම සහ කාලය අපිට අවම කරගන්න පුළුවන්. මෙන්න මේ ටික අන්ඩර්ලයින් කරගන්න විසඳුම් කේතකරණයේ යටතේදී. ඊළඟ කාරණේ තමයි විසඳුම් පරීක්ෂා කිරීම සහ දෝෂ ඉවත් කිරීම. ඔන්න දැන් අපි අවශ්‍යතා හඳුනාගත්තා, සැලසුම් කරා, සැලසුම පුතේ මේ කේතකරණය කරා. දැන් ඔන්න අපි යන්නේ මේ හදපු සැලැස්ම නැත්තම් හදපු විසඳුම පරීක්ෂා කරලා එයාගේ දෝෂ තියෙනවා නම් ඉවත් කිරීම තමයි මෙතෙන්දී අපි සිද්ධ කරන්නේ. තරුෂ කියවන්න බලන්න පුතේ හතරවෙනි එක. විසඳුම් පරීක්ෂා කිරීම සහ දෝෂ ඉවත් කිරීම මෙම අධ්‍යයනයේ ප්‍රධාන අරමුණ වන්නේ දෝෂ නිරාකරණය කිරීමයි. කේතන දෝෂ, සැලසුම් දෝෂ හා අවශ්‍යතා දෝෂ මෙහිදී නිවැරදි කරනු ලබයි. විසඳුම් පරීක්ෂා කිරීමේ ක්‍රම කිහිපයක් ඇත. ඒවායේ සමහරක් පහත දැක්වේ. ප්‍රතිග්‍රහණ පරීක්ෂාව, පද්ධති පරීක්ෂාව, සමස්ත පරීක්ෂාව හා ඒකක පරීක්ෂාව. ඒකක පරීක්ෂාව පද්ධතියේ එක වෙන වෙනම පරීක්ෂා කරේ. පරීක්ෂා කරන ඒකකය තුළ ආදානයට ආධාර ප්‍රතිදානය ලැබේදැයි පරීක්ෂා කරේ. උදාහරණ කාර්යාලය තුළ ගිණුම් ශාඛාව, ආයතන ශාඛාව ආදී ඒක වෙන වෙනම පරීක්ෂාව, සමස්ත පරීක්ෂාව. ඉහත ආකාරයට ඒක පරීක්ෂාව සිදු කර එක් එක් ඒක නිසි ලෙස ඒකාබද්ධ කර පරීක්ෂාවට ලක් කිරීම සමස්ත පරීක්ෂාව ලෙස හඳුන්වයි. පද්ධති පරීක්ෂාව සම්පූර්ණ පද්ධතියට අදාළ ආදාන ලබා දෙමින් අපේක්ෂිත ප්‍රතිදාන ලැබේදැයි පරීක්ෂා කරේ. අවදානම් සහිත අවස්ථා මෙහෙයුම් පද්ධති සමග අන්තර්ක්‍රියා ආදිය පිළිබඳ සැලකිලිමත් වේ. ප්‍රතිග්‍රහණ පරීක්ෂාව පද්ධති පරීක්ෂණ අවසන් කර අවසානයේ සිදු කරන පරීක්ෂාව ප්‍රතිග්‍රහණ පරීක්ෂාවයි. මෙම පරීක්ෂාවේදී පරිශීලකයන්ට පද්ධතිය භාවිත කිරීමට ඉඩ සලස්වනු ලැබේ. මෙහිදී පරිශීලකයා යෝජිත පද්ධතිය අනුමත කිරීම හෝ නිවැරදි කළ යුතු දෑ පෙන්වීම සිදු කරයි. ඔව් පුතේ, ඔන්න දැන් අපිට මෙතෙන්දි කරන්න තියෙන්නේ අපි මේ හදපු සැලැස්ම එහෙම නැත්නම් මේ විසඳුම පුතේ පරීක්ෂා කරලා දෝෂ තියෙනවා නම් දෝෂ ටික ඉවත් කර ගන්න එක. මේ අධ්‍යයනයේ තියෙන ප්‍රධාන මරමුණ වන්නේ පුතේ දෝෂ නිරාකරණය කිරීමයි. පුතාලා මේ ටික අන්ඩර්ලයින් කරගන්න. ප්‍රධාන අරමුණ වෙන්නේ දෝෂ ඉවත් කර ගැනීම, දෝෂ නිරාකරණය කිරීම. මෙතෙන්දී පුතේ අපිට දෝෂ විදියට හඳුනා ගන්න පුළුවන් කෝඩින් එරර්ස්. අපි කියනවා කේතන දෝෂ, සැලසුම් දෝෂ හෝ අවශ්‍යතා දෝෂ. අපිට දෝෂ තුනක් හඳුනා ගන්න පුළුවන්.
කේතන දෝෂ, සැලසුම් දෝෂ සහ අවශ්‍යතා දෝෂ තියෙනවා නම් අපිට පුළුවන් නිවැරදි කරගන්න. මෙතෙන්දි පුතේ අපි විසඳුම් පරීක්ෂා කිරීමේ ප්‍රධාන ක්‍රමවේද හතරක් ඉගෙන ගන්නවා. මේක ඉතාම වැදගත් කොටසක්. මේ ටික මතක තියාගන්න. අපිට ඉගෙන ගන්න තියෙනවා ප්‍රතිග්‍රහණ පරීක්ෂාව, පද්ධති පරීක්ෂාව, සමස්ත පරීක්ෂාව සහ ඒකක පරීක්ෂාව කියලා. අපි එකිනෙක බලමු. පළවෙනි මේ ටික පියවර අනුපිළිවෙලට යන්නේ පුතේ. ඒකක පරීක්ෂාව, සමස්ත පරීක්ෂාව, පද්ධති පරීක්ෂාව සහ ප්‍රතිග්‍රහණ පරීක්ෂාව. පළවෙනි එක බලමු ඒකක පරීක්ෂාව කියලා කියන්නේ. අපි ගත්තොත් එහෙම පුතේ මෙතෙන්දි ඒකකය වෙන වෙනම පරීක්ෂා කරනවා. මෙන්න මේව අන්ඩර්ලයින් කරගන්න. ඒකක වෙන වෙනම පරීක්ෂා කරනවා. ඒ වගේම පරීක්ෂා කෙන එකකේ තුල ආදානියට අදාළ ප්‍රතිදානිය ලැබේදයි පරීක්ෂා කරනවා. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම පුතේ අපි හිතන්නකෝ මේ කම්පැනි එකකද සොෆ්ට්වෙයාර් එකක් හදනවා කියලා. එතකොට එයාගේ තියෙනවා එක එක මේ ඇසුරුම් අංශය, ගබඩාංශය, මේ එතකොට ගිනුම් අංශය, මේ වගේ අංශ ගොඩක් තියෙනවානේ. මෙතෙන්දි පුතේ ඒ ඒ අංශ වෙන වෙනම පරීක්ෂා කිරීම තමයි ඒකක පරීක්ෂාව යටතේ හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. සමස්ත පරීක්ෂාව කියලා කියන්නේ පුතේ මේ වගේ ඒකක පරීක්ෂාව සිදු කරලා මේ එක එක ඒකක නිසි ලෙස ඒකාබද්ධ කර පරීක්ෂාවට ලක් කිරීම තමයි සමස්ත පරීක්ෂාව කියලා කියන්නේ. කලින් කරේ පුතේ ඒකක වෙන වෙනම හඳු මේ පරීක්ෂා කරා. දැන් කරන්නේ මේ වගේ කලින් පරීක්ෂා කරපු එක එක ඒකක එකට එකතු කරලා පුතේ සමස්ත පරීක්ෂාවක් සිද්ධ කරනවා. වැරදි අඩුපාඩු තියෙනවද බලන්න. ඊළඟට අපිට තියෙන පද්ධති පරීක්ෂාව ගැන. පද්ධති පරීක්ෂාව කියලා කියන්නේ පුතේ මේ සම්පූර්ණ පද්ධතියට අදාළ වෙන ආදාන ලබා දෙමින් අපේක්ෂිත ප්‍රතිදානිය ලැබේදයි පරීක්ෂා කරනවා. මෙතෙන්දි ගොඩාක් වෙලාවට අපි අවදානම් සහිත අවස්ථා මෙහෙයුම් පද්ධති සමග අන්තර් ක්‍රියාකාරීත්වය සලකා බලනවා. ප්‍රතිග්‍රහණ පරීක්ෂාව කියලා කියන්නේ පද්ධති පරීක්ෂණයේ අවසන් කර අවසානයේම සිදු කරන පරීක්ෂාවයි. මිහිදී පුතේ ගොඩක් වෙලාවට කරන්නේ පරිශීලකයන්ට පද්ධතිය භාවිතා කරන්න අවස්ථාව ලබා දීලා. එයා පුතේ දැන් පරිශීලකයෝනේ මෙහි අඩුපාඩු හඳුනා ගන්න ඉක්මනට නේද? ඒ කියන්නේ පද්ධතිය කියලා මේ පාවිච්චි කරන අයනේ. එතකොට ඒගොල්ලෝ දෙන මේ යෝජනා කරන දේවල්, ඒ වගේම වැරදි තැන් මොනවද කියලා පෙන්නලා දුන්නොත් ඔන්න ඒ වගේ දේවල් පුතේ අපිට අපේ නව පද්ධතියට ඇතුළත් කරගන්න පුළුවන්. ඒකට තමයි අපි ප්‍රතිග්‍රහණ පරීක්ෂාව කියලා කියන්නේ. අවසාන පරිශීලකයන්ට ලබා දීලා ඒගොල්ලොන්ගෙන් අපි අවස්ථා පිළිතුරු ලබා ගැනීම. ඊළඟට අපිට තියෙනවා පස්වෙනි අදියරේදී පුතේ අපේ පද්ධතිය පිහිටවන්නයි යන්නේ. තිරන්දි කියවන්න බලන පද්ධතිය පිහිටුවීම. Deployment of the system. පද්ධතිය පිහිටුවීම සදොස්තෙන් නිදස් කරගත් නව පද්ධතිය පිහිටුවීම මෙම පියවරේදී සිදුවේ. පද්ධති පිහිටුවීමේ විවිධ ක්‍රම පහත පරිදි වේ. ඍජු පිහිටුවීම, සමාන්තර පිහිටුවීම, නියමුවේ පිහිටුවීම, අධිරමයේ පිහිටුවීම. ඔව් පුතේ, ඔන්න දැන් මෙතෙන්දී අපි කරන්නේ සදොස්තෙන් නිදොස් කරගත් නව පද්ධතිය පිහිටවීම තමයි මෙතෙන්දී හඳුනාගන්නේ. මෙතෙන්දී අපිට පද්ධතිය පිහිටවන්න බෑ එක පාටම පුතේ. ඍජු පිහිටුවීම, සමාන්තර පිහිටුවීම, නියමුමය පිහිටුවීම සහ අධිරමයේ පිහිටුවීම විදිහට අපිට කිහිපයක් හඳුනා ගන්න පුළුවන්. අපි බලමු මේ මොනවද කියලා. මේ කොටස් හතරම පුතේ තිරන්දි මයිදුවම කියවන්න බලන්න. ඍජු පිහිටුවීම, සමාන්තර පිහිටුවීම මේ කොටස් හතරම. ඍජු පිහිටවීම පැරණි පද්ධතිය සම්පූර්ණයෙන්ම ඉවත් කර නව පද්ධතිය ක්‍රියාත්මක කිරීම සිදු කරනු ලබයි. නව පද්ධතිය සාර්ථක නම් පෙර පද්ධතිය භාවිතයේ නවතා දැමිය හැකිය. උදාහරණ පුස්තකාලයේ අතුරු පද්ධතියේ ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම නවතා පුස්තකාල කල්මනාකරණ මුදුකාංගයේ ස්ථාපනය කිරීම. සමාන්තරව පිහිටවීම පවතින පද්ධතිය හා නව පද්ධතිය යම් නිශ්චිත කාලයක් තුළ සමාන්තරව පවත්වාගෙන යනු ලැබේ.
ना पद्धति सार्थक वे नम पेरण पद्धति नवता ना पद्धति क्रियावल पुस्तकालय उदाहरण पुस्तकालय पेरण पद्धति क्रियात्मक विमें पवतन अत्री ना पद्धति स्थापन कृ क्रियात्मक नियम में पीटवीम पद्धतिया कुड़ा परमाण शेषेक मुलिंग स्थापन कीम मेहिदी मूल रटटम अदाल पद्धतिया तोरागा दिश्रिक उन्हें स्थापने कर बल में सर किए है कब उदाहरण वाहन आदाय बलपत्र गणियों संबंधे चपसु पद्धति मुलिन एक पलात्कर पमना की स्थापने कर पशु सार्थक वाने नाम सेलों पलात्कर की स्थापने की रीम अधियर में पीटवी में मेहदी नव पद्धति अधियर वशन स्थापने के रे සාර්ථක වෙන සෑම අධ්‍යයනයක්ම ඊළඟ අධ්‍යයනයට ගමන් කරන අතර අවසාන අධ්‍යයනය සම්පූර්ණ වන විට පැරණ පද්ධතිය නව පද්ධතිය මගින් සම්පූර්ණයෙන් ස්ථාපනය විය ඇත. උදාහරණ පාසල් පුස්තකාල පද්ධතියක ඇති පොත්වලක අධ්‍යයන වශයෙන් එනම් පළමුව ශබ්දකෝෂ දෙවන කෝෂගන්ත තුන්වෙනි ප්‍රබන්ධ ආදී ලෙස නව පද්ධතිය මගින් ස්ථාපනය කිරීම. ओ पुते मे बला दंग अट मे निर्माण पद्धति पुते दंग पीहितवाणी अन्नी मितेन्दी अभी ऋजु पीहित वी मेदी कथाकरा अंडरलाइन करें विशेष पुते डिरेक्ट डिप्लॉयमेंट डिरेक्ट की अद्दी अभी खेलीमने ऋजु अमने पेरणी पद्धति संपूर्ण वत्कला नव पद्धति क्रियात्मक क्रीम तमाइ पुते मितेन्दी वेन्नी අපිට නව පද්ධතිය සාර්ථකයි නම් පරණ පද්ධතිය සම්පූර්ණයෙන්ම ඉවත් කරලා අපිට මේ අලුත් පද්ධතිය ස්ථාපිත කරන්න පුළුවන්. මෙතෙන්දී ඍජු පිහිටුවීම කියන්නේ ඒදී. ඊළඟට සමාන්තර පිහිටුවීම කියලා කියද්දී මේ බලන්න අපිට පවතින පද්ධතිය හා නව පද්ධතිය යම් නිශ්චිත කාලයක් තුල පුතේ මෙන්න මේවා අනලයින් කරගන්න යම් නිශ්චිත කාලයක් තුල සමාන්තරව පවත්වාගෙන යනවා. නව පද්ධතිය සාර්ථක වන්නේ නම් පුතේ පැරණි පද්ධතිය නවතා නව පද්ධතිය ක්‍රියාත්මක කරනවා සමාන්තර පිහිටු වීමේදී. ඊළඟ කාරණය නියමමය පිහිටු වීම. නියමමය පිහිටු වීමේදී මතක තියාගන්න පද්ධතිය කුඩා පරිමාණ ශේෂ්ත්‍රයකට මුලින්ම ස්ථාපිත කරනවා. ගොඩක් වෙලාවට අපි දැන් හිතමුකෝ රජයක් මගින් මුළු ලංකාවටම මේ ක්‍රියාත්මක කරන මේ පද්ධතියක් නම් අපි ඉස්සල්ලාම් පුතේ එක ප්‍රදේශයක් තෝරාගෙන ඔන්න කරනවා වගේ තමයි නියමුමය පිහිටවීම. පයිලට් ඩිප්ලොයිමන්ට් කියලා කියනවා. මෙතෙන්දී ඔන්න මේ ටික අන්ඩර්ලයින් කරගන්න. කුඩා පරිමාණ ශේෂ්ත්‍රයක මුලින් ස්ථාපනය කිරීම තමයි මෙතෙන්දී සිදු කරන්නේ. එයා ගැලපෙනවා නම් පුතේ සමස්ත පද්ධතියටම සමස්ත ආයතනයටම මෙයා හඳුන්වා දෙනවා නියමමය පිහිටුවීම මගින්. ඊළඟ කාරණිය අධියරමය පිහිටුවීම. අධියරමය පිහිටුවීමේදී අපිට ඉගෙන ගන්න තියෙන්නේ පුතේ නව පද්ධතිය අධියර වශයෙන් ස්ථාපනය කරනවා. සාර්ථක වන සෑම අධියරක්ම ඊළඟ අධියරයට ගමන් කරන අතර අවසාන අධියරය සම්පූර්ණ වන විට පැරණි පද්ධතිය නව පද්ධතිය මගින් සම්පූර්ණයෙන්ම ප්‍රතිස්ථාපනය වෙලා තියෙනවා. එනම් පුතේ නව පද්ධතිය අධියර වශයෙන් තමයි මෙතෙන්දී හඳුන්වා දෙන්නේ. මේ ටික හොඳට පාඩම් කරගන්න මේ ටික විභාගෙදී අපිට වැදගත් වෙනම කොටසක්. ඊළඟට අපිට තියෙනවා වැදගත් කාරණයක්. ඒ තමයි මේ අපේ නිර්මාණය කරගත්ත පද්ධතිය පුතේ නඩත්තු කරගෙන යන්නත් ඕනේ. නඩත්තු කරගන්නේ කොහොමද කියලත් අපි අවධානය යොමු කරමු. පසිඳු කියවන්න බලන පුතේ පද්ධති නඩත්තු කිරීම. පද්ධති නඩත්තු කිරීම නව පද්ධතියේ විස්ථාපනය කිරීමෙන් පසු යම් කාලයක් තුළ ක්‍රියාත්මක කිරීමේදී පද්ධතිය නඩත්තු නඩ පද්ධති නඩත්තු වන සිලස සිදුකළ යුතුවේ පද්ධතිය නඩත්තු කරනයේදී පරිගණක පරිගණක මෘදුකාංග පරිගණක ජාලය ආදී නඩත්තු කිරීම සිදු කරනු ලබයි. ඔව් පුතේ මම පුතා ඊතර කොටස් ටිකක් කියවගෙන යන්නේ මේ විනාශකම් මොනවද කියන එක. පද්ධති නඩත්තු අධිරේදී සංවර්ධිත පද්ධතියට සිදු කළ යුතු වෙනස්කම් ලෙස
අලුතෙන් හඳුනාගත් පරිශීලක අවශ්‍යතා අනුව පද්ධති නිර්මාණය පද්ධති පරීක්ෂණයේදී හඳුනා නොගත් නමුත් පද්ධති ක්‍රියාවට නැංවීමේදී හඳුනාගත් සුළු ගැටලුවට පිළියම් වීම නව තාක්ෂණයේ දියුණු පද්ධතිය යොදා ගැනීම මගින් පද්ධතියේ කාර්යක්ෂමතාව ඉහළ දැමීම ආදී දැක්විය හැකිය. ඔව් පුතේ, එහෙනම් අපිට පද්ධති නඩත්තුව තමයි ඉතාම වැදගත් වෙන්නේ. අපි ගොඩාක් අයගේ තියෙන නරක පුරුද්දක් තමයි පුතේ ආරම්භ කරනවා. නමුත් ක්‍රියාත්මක වීගෙන යන්නේ නැහනේ. එහෙනම් අපිත් දැනගන්න ඕන අපි මොනා හරි දෙයක් අපි පාඩම් කරද්දී උනත් බලන්න. ඒ මුල් දවස් ටිකේ ඔන්න දැන් ජනවාරි පළවෙනිදා වගේ හිතා ගන්නවා, ඒ නමයක් ගන්නවා, දෙසැම්බර් විභාගෙ වෙද්දි මම සම්පූර්ණ විෂය නිර්දේශයම ආවරණය කර ගන්නවා කියලා. නමුත් යම්කිසි කාලයක් ගියාට පස්සේ මේ මුල් කාරණාව අමතක වෙලා යනවා. ඊට පස්සේ ඔයාලට එක ටිකටම පන්ති වැටෙනවා, පාඩම් කරන්න වෙලාවක් නෑ කියනවා, පුනරීක්ෂණ කරන්න වෙලාවක් නෑ කියනවා. ඔන්න දැන් අරමුණ හිට හිට යන්න යනවා. අරමුණ දුරස්ත කරගන්නේ නැතුව පුතේ අපේ අරමුණ හැමදාම ළඟින් තියාගන්න පුරුදු වෙන්න. එතකොට ඔයාලට මේ සිස්ටම් ඩිවලප්මන්ට් ලයිෆ් සයිකල් මේ ICT වල පාඩම් පුතේ ගොඩාක් කාලවලට අපේ ජීවිතය හා සම්බන්ධයි. මේ පද්ධති නඩත්තු කිරීම කොටස ඉතින් ඔයාලට ලොකු ආදර්ශයක් ගන්න පුළුවන්. පාඩම් කරන ටික අඛණ්ඩව පාඩම් කරගෙන යන්න ඕන. ඒකයි පද්ධති නඩත්තු කරනවා කියලා කියන්නේ. මේ ටික අන්ඩර්ලයින් කරගන්න. නව පද්ධති ස්ථාපනය කිරීමෙන් පසු යම් කාලයක් තුළ ක්‍රියාත්මක කිරීමේදී පද්ධතිය නඩත්තුව නිසි ලෙස සිද්ධ කිරීම තමයි මේ අදියරේදී සිද්ධ වෙන්නේ. එතෙන්දි පුතේ පරිගණක මුදුකාංග මේ නඩත්තු කරන දෙනවා. පරිගණක මුදුකාංග, පරිගණක ජාලය ආදී නඩත්තු කිරීම තමයි මෙතෙන්දී අපි සිස්ටම් මේන්ටේන්ස් කියලා හඳුනා ගන්න. ඊළඟට අපිට තියෙනවා පුතේ අපිට මේ වෙනස්කම් විදිහට ඕනම විභාගෙ දේවල් ඇහුවොත් ලියන්න, අලුතින් හඳුනාගත්ත පරිශීලක අවශ්‍යතා අනුව පද්ධති නිර්මාණය කරනවා, ඒ වගේම පද්ධති පරීක්ෂණයේදී හඳුනා නොගත්ත නමුත් පද්ධතිය ක්‍රියාවට නැංවීමේදී හඳුනාගත්ත සුළු ගැටලු වලට පිළියම් යොදනවා, ඒ වගේම පුතේ තාක්ෂණයේ දියුණු වෙනවනේ දවසින් දවස නේද. නව තාක්ෂණයේ දියුණුව පද්ධතියට යොදා ගැනීම මගින් පද්ධතියේ කාර්යක්ෂමතාව ඉහළ දැන්වීමත් මෙතෙන්දි සිද්ධ වෙනවා. ඉගෙන ගන්න මේ පාඩමේ පුතේ මේ පද්ධති සංවර්ධන ආකෘති. මෙතෙන්දී ආකෘති වල ඔයාලට මෙතෙන්දී ප්‍රධාන හතරක් දීලා තිනවා. දියැලි, පුනර්කරණ වෘද්ධි, මූලාදර්ශ සහ සර්පිල කියන ආකෘතිය. නමුත් ඔයාලට විෂය නිර්දේශයේදී ප්‍රධාන වශයෙන් අහන්නේ පුතේ වෝටර්ෆෝල් මොඩල් එකයි මේ අයිටරේටිව් ඉන්ක්‍රිමෙන්ටල් මොඩල් කියන මේ ප්‍රධාන ආකාර දෙක විතරයි. අපි බලමු ඒ මොනවද කියලා. ඒ ටික කියවන්න අපේ තරුෂ පුතේ. පද්ධති සංවර්ධන ආකෘති. පද්ධති සංවර්ධන ආකෘති. පද්ධති සංවර්ධන ජීවන චක්‍රය තුළ නොයෙක් ආකෘති ගැනීමට හැකිය. මෙම එක් එක් ආකෘති මගින් පද්ධති සංවර්ධන ක්‍රමවේදය විවිධාකාර ලෙස ක්‍රියාත්මක වේ. 1. දියැලි ආකෘතිය. 2. පුනර්කරණ වෘද්ධි ආකෘතිය. 3. මූලාදර්ශ ආකෘතිය. 4. සල්පිර ආකෘතිය. ඔව් පුතේ, අපි කියන ගත්තොත් එහෙම අපිට මේ වගේ මේ පද්ධතිය සංවර්ධනය කිරීමේදී අපිට පියවර, ඒ කියන්නේ ක්‍රමවේද ගණනාවක් හඳුනා ගන්න පුළුවන්. එතනින් ප්‍රධානම මේ ක්‍රමවේදය තමයි පුතේ දියැලි ආකෘතිය. අපි ඒ කියන්නේ මොකද්ද කියන එක බලමු. තිරන්දි කියවන්න බලන්න දියැලි ආකෘතිය. දියැලි ආකෘතිය. දියැලි ආකෘතිය කලාප ලෙස පද්ධති සංවර්ධන තොරතුරු පද්ධතිය සඳහා උදාහරණයකි. ජීවන චක්‍රයේ පියවර රේඛීය ලෙස ක්‍රියාත්මක කිරීම දියැලි ආකෘතියෙන් පෙන්වා දේ. මෙම ආකෘතිය මගින් පද්ධතියක් ගොඩනැගීමේදී පළමුව අවශ්‍යතාව හොඳින් හඳුනාගත යුතුය. එක් පියවර සම්පූර්ණයෙන්ම අවසන් කිරීමෙන් පසු අනෙක් පියවර ආරම්භ වේ. සංවර්ධිත පද්ධතියේ අවසාන ප්‍රතිඵල දැක ගැනීමට හැකිවන්නේ අවසාන අධ්‍යයනයේදීය. එබැවින් පද්ධතිය මගින් බලාපොරොත්තු නොවූ ප්‍රතිඵලයක්ද ලැබිය හැකිය. ඔව් පුතේ, මේ දියැලි ආකෘතියේ තියෙන එක අවාසියක් තමයි ඔන්න ඔය කාරණාව. මෙතෙන්දී ඔන්න ඔයාලා අන්ඩර්ලයින් කරගන්නත් කමන්නේ. මෙතෙන්දී අපි කියනවා පුතේ ජීවන චක්‍රයේ පියවර රේඛීය ලෙස ක්‍රියාත්මක කිරීම තමයි දියැලි ආකෘතියෙන් අපි පෙන්වා දෙන්නේ. දැන් ඔයාලා දන්නවා දියැලක් ගලද්දි පුතේ ආය පහළට වතුර වැටුණාට පස්සේ ආය උඩට වතුර යන්නේ නැහෙනේ. අන්න ඒ වගේ තමයි මෙතෙන්දී.
පළමුව ඉස්සල්ලාම කලබන්න ඕන අවශ්‍යතා හොඳින් හඳුනා ගන්න ඕන. එක් පියවරක් සම්පූර්ණයෙන්ම අවසන් කරාට පස්සේ තමයි පුතේ අනෙක් පියවර යන්නේ. මෙතෙන්දී ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන් ඉන්නේ පුතේ අවසාන අධ්‍යයනයේදී විතරයි. සමහර වෙලාවට අපි හිතනවටත් වඩා අවාසනාවන්ත ප්‍රතිඵලයක් ඇති වෙන්නත් පුළුවන්. ඒක නිසා අපිට එක ගැටලුවක් එනවා ප්‍රතිඵලය ලබා ගන්න වෙන්නේ අවසාන පියවරේදී නිසා. මෙතෙන්දී අපිට ප්‍රධාන වශයෙන් හඳුනා ගන්න තියෙනවා පද්ධති සංවර්ධන ආකෘතියේ පියවර 6ක්. මේ 6 නම් පුතේ ඔයාලා කටපාඩම් කරගන්න වෙනවා. සමෝධි කියවන්න බලන්න පියවර 6. අවශ්‍යතා හඳුනා ගැනීම, විසඳුම සැලසුම් කිරීම, විසඳුම ක්‍රියාත්මක කිරීම, විසඳුම පරීක්ෂා කර කිරීම හා නියැදීම, පද්ධතිය මෙහෙ පිහිටුවීම, පද්ධතිය නඩත්තු කිරීම. ඔව් පුතේ, අවශ්‍යතා හඳුනාගෙන විසඳුම් සැලසුම කරලා, මේ විසඳුම ක්‍රියාත්මක කරලා, විසඳුම පරීක්ෂා කිරීම හා නිවැරදි කරලා පද්ධතිය පිහිටවල පුතේ, අපිට පද්ධතිය නඩත්තු කරගෙන යෑමේ හැකියාව තමා මේ වෝටර්ෆෝල් මොඩල් එකේදී තියෙන්නේ. බලන්න මේ වීඩියෝ එක අපි ඉස්සෙල්ලාම චුට්ටක් බලලා ඉමු. මොකද්ද මේ සිස්ටම් ඩෙවලොප්මන්ට් ලයිෆ් සයිකල් එකක් කියලා කියන්නේ කියන එක. Susan works at a company that specializes in completing various technology projects. Her supervisor has assigned her a project to develop a software application for a new client. She needs a process to follow to ensure she completes the project and doesn't forget any critical steps needed to develop the application. Susan decides to review the Software Development Lifecycle, or SDLC, to get guidance on how to implement her project. The SDLC is a methodology that defines the steps of a software development project, and there are several stages. Susan wants to follow the SDLC, but needs to understand each stage in the process before providing instructions to her project team. Each stage in the SDLC produces deliverables and outcomes that are required to begin the next stage in the process. We'll now look at each of these stages and what happens during them. The first stage is requirement gathering and analysis, which is when senior leadership begins planning the project. The client provides the requirements to the organization, and analysis begins to determine the project approach, deliverables, and anticipated final outcomes. Business requirements from the customer are gathered to determine who will use the software and how. The second stage is software design. This is when business architects use the requirements gathered from the first stage to produce several designs of the product. Each design is reviewed in a design document by various internal stakeholders. The best design is then selected. The third stage is coding and implementation, which is when the design documents from the second phase are used to implement the design and produce the code. The code development is the longest part of the SDLC process. After the code is developed, the fourth stage, testing, can begin. The code is tested based on the customer's requirements to ensure the code works according to specifications. After the code is tested, the fifth stage, deployment, occurs. This is when the product is delivered to the customer. The final stage is maintenance or post-deployment. Once the product is in use, the customer may experience technical issues, and maintenance of the software is conducted at that time. Now that Susan knows each stage of the SDLC, she is ready to provide instructions to her project team. Susan begins her project with planning and gathering the requirements. While her team is gathering customer requirements for the software, Susan decides to research various methods of the SDLC. There are several SDLC process models a project manager can follow to get through each phase in the SDLC. The process models are different ways to move through each phase, and they depend on the customer's requirements and the length of time the project team has to complete the project. Some of the SDLC models include the waterfall model, iterative. හරි ඔන්න ඔතේනම් තමයි අපිට දැන් ඉගෙන ගන්න තියෙන්නේ පුතේ waterfall, iterative model and the spiral model එක. ඉතින් අපි අවධානය යොමු කරන්න ඕන පළවෙනි එක තමයි මේ දියෑලි ආකෘතිය. එහෙම නැත්නම් waterfall model එක ගැන තමයි දැන් අපි ඉගෙනගෙන හිටියේ. මෙතෙන්දී පුතේ waterfall model එකත් අපි චුට්ටක් බැලුවොත් හොඳයි කියලා හිතෙනවා. මෙතෙන්දී අපි අවශ්‍යතා හඳුනා ගැනීම, විසඳුම් සැලසුම් කිරීම, විසඳුම ක්‍රියාත්මක කිරීම, විසඳුම පරීක්ෂා කිරීම හා නිවැරදි කිරීම, පද්ධතිය පිහිටවීම සහ පද්ධතිය නඩත්තු කිරීම තමයි ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්නේ. ඔන්න බලන්න මේ ටිකත් මතක තියාගෙන බලන්න කොහොමද වෙන්නේ කියන එක.
model, and spiral model. Susan learns that the waterfall method is a process that follows a step-by-step approach, where each step in the SDLC must be complete before the next step can begin. The deliverable from each step is necessary to complete subsequent steps in the waterfall method. The iterative model is a faster approach, in which development begins by implementing part of the software. Full implementation and specifications are not used in the iterative model. Under the iterative model, the implementation process is repeated, and new software is developed during each phase of the process. The spiral model includes the development of a prototype and use of the waterfall method. The spiral model is used for more complex and more expensive projects in which a prototype is necessary to begin implementation. Susan decides the spiral model does not apply to her project because a prototype does not meet her customers' requirements. The iterative model would provide too many versions of the software, and the customer does not require these iterations. Susan decides to use the waterfall model to implement her project, which means that each phase of the SDLC must be completed before the project team works on the next phase. The Software Development Lifecycle, or SDLC, is a software development process that includes defined steps to develop and complete a software project. The SDLC is the blueprint for the entire project, and it includes six common stages, which are requirement gathering and analysis, software design, coding and implementation, testing, deployment, and maintenance. A project manager can implement an SDLC process by following various models. Some of the methods are the waterfall model, iterative model, and the spiral model. The waterfall model is a step-by-step method in which each phase of the process is completed before moving to the next phase. The iterative model produces more versions of the software during each phase, and the spiral model requires an initial prototype to begin the process. The project manager decides which model is used based on customer specifications. හරියට ඔන්නෝයි වගේ එකට තමයි පුතේ අපි කියන්නේ මේ පද්ධති සංවර්ධන ජීවන චක්‍ර ක්‍රමය කියලා. ඔයාලා මතක තියාගන්න මෙයව තියැල්ලක් වගේ පහයට ගලාගෙන යනවා. නැවත එනම් තියැල්ල අපිට කොටිට ගන්න බෑ වගේ පුතේ. අපි හදපු පද්ධතිය අපිට අවශ්‍ය අරමුණ කරා ලඟුනේ නැත්නම් අපිට මේ පද්ධතියම සම්පූර්ණයෙන් ඉවත් කරන්න වෙනවා. ඒක තමයි තියෙන ප්‍රධානම අවාසිය. ඊළඟට අපිට පුනර්කරන වෘත්ති ආකෘතියේදී බලන්න අපිට ඕනම තැනකදී පුතේ සංස්කරණය කිරීමේ හැකියාව තියෙනවා. මෙතෙන්දී අවශ්‍යතා හඳුනාගatti සැලසුම් කරatti ආරම්භක සැලසුම් කිරීමේදී පිහිටු වීම ඇගීම පරීක්ෂා කිරීම ඒ වගේම විශ්ලේෂණයේ හා පිළිසැලසුම් කිරීම ක්‍රියාත්මක කිරීම අපිට ඕනම අධ්‍යයනයකදී අපිට වැරද්දක් තියෙනවා නම් චෙක් කරගන්න පුළුවන්. ඒක නිසා මෙයාව පුතේ අපිට ගොඩක් වැදගත් වෙනවා මේ පුනර්කරන වෘත්ති ජීවන චක්‍රය. අපි බලමු මේ ආකෘතියේ තියෙන ලක්ෂණ මොනවද කියලා. තිසඳ කියවන්න පුතේ. මෙව සංවර්ධන ආකෘතියේ ප්‍රධාන අදහස වන්නේ එක් වතාවකට කුඩා කොටසක් බැගින් නැවත නැවත පුනර්කරණය වන්නා වූ සහ සෑම පුනර්කරණයකදී වැඩි දියුණු වන්නා වූ ආකාරයට පද්ධතිය සංවර්ධනය කිරීමයි. පද්ධති සංවර්ධකයන් හට තමන් පෙරවලදී ලබාගත් දැනුම භාවිතයට ගත හැකි වාසියකි. මේ ප්‍රධාන පියවර ආරම්භ වන්නේ පද්ධතියේ අවශ්‍යතාවක් සරලව ක්‍රියාත්මක කිරීම මගින්. පද්ධතිය සම්පූර්ණයෙන්ම සංවර්ධනයේ වැදිර පුරාකරණය වෙනු වැඩි දියුණු කරේ. සෑම පුනර්කරණයක දීම පද්ධති සැරසුමෙහි වෙනස්කම් සිදු කරන අතර නව ක්‍රියාකාරීත්වයන් එකතු වේ. පුතේ අපිට මේ ආකෘති තියෙන ප්‍රධාන ලක්ෂණ අතරින් ඔයාලට විභාගෙදී අහන්න පුළුවන් ලක්ෂණ දෙකක් වගේ නම් කරන්න කියලා ඒක නිසා අන්ඩර්ලයින් කරගන්න. මෙහි ප්‍රධාන අදහස වන්නේ පුතේ එක් වතාවකට කුඩා කොටසක් බැගින් නැවත නැවත පුනර්කරණය වන්නා වූ සහ සෑම පුනර්කරණයකදීම වැඩි දියුණු වන්නා වූ ආකාරයට පද්ධතිය සංවර්ධනය කිරීමයි. හයිද මෙතෙන්දී අපිට දැන් අලුතින් අපි හිතමුකෝ රොබෝ කෙනෙක් හදනවා කියලා. ඔය දැන් අපි කලින් කතා කරපු නව නිර්මාණෙම. ඒකට තරංගයේ සංකීර්ණ වෙන්න පුතේ අපි මොකද කරන්නේ? මේ තරංගයට මූණ දීම සඳහා තව තව අලුත් කොටස් එකතු කරලා ලෝකයේ තියෙන අලුත් තාක්ෂණයන් බලලා ඒකට අපි අපේ උපකරණය වෙනස් කරනවා. ඒ වගේ තමයි මේ පද්ධතිය අපි දියුණු කරගන්න ඕන. ඊළඟට පද්ධති සංවර්ධකයන්ට තමන් පෙර පියවරවලදී ලබාගත දැනුම භාවිතයට ගත හැකි වීම තව වාසියක්. තෙන්දි පුතේ
පෙර පියවරවලදී ලබාගත් දැනුම භාවිතයට ගැනීම තව වාසියක්. ඔය ටික පාඩම් කරගන්න. ඊට පස්සේ ප්‍රධාන පියවර ආරම්භ වන්නේ පද්ධතිය අවශ්‍යතාවයක් සරලව ක්‍රියාත්මක වීම මගින් තමයි පුතේ ආරම්භ වෙන්නේ. ඒ වගේම පද්ධතිය සම්පූර්ණයෙන්ම සංවර්ධනය වනතුරු පුනර්කරණය වෙමින් වැඩි දියුණු කෙරෙනවා. ඊළඟ කාරණය සෑම පුනර්කරණයකදීම පද්ධති සැලසුමෙහි වෙනස්කම් සිදු කරන අතර නව ක්‍රියාකාරීත්වයන් එකතු වීම තමයි ප්‍රධාන ලක්ෂණ විදියට අපිට හඳුනා ගන්න තියෙන්නේ. ඉතින් ඉතාම සරල පාඩමක් අපිට පාඩම් කරලා විභාගෙදී උත්තර ලියන්න පුළුවන් ඉතාම පහසු පාඩමක් තමයි පද්ධති සංවර්ධන ජීවන චක්‍ර ක්‍රමය කියලා හඳුනා ගන්න පුළුවන් නිපුති. අපි නැවත සාරාංශයක් බලමු කොහොමද කියලා. මේ තිරන්දි කියවන පුතේ සාරාංශය. සාරාංශය පද්ධතියක් යන යම් පොදු අරමුණක් සාක්ෂාත් කර ගැනීමට නිරන්තර අන්තර් ක්‍රියාකාරීත්වයෙන් යුතු සංඝටක සමූහයක එකතුවකි. ඕනෑම් පද්ධතියක් මූලික සංඝටක තුනකින් සමන්විතය. ඒවා නම් ආදාන සැකසීම සහ ප්‍රතිදාන නම් වේ. තොරතුරු පද්ධතියක් යන දත්ත තොරතුරු බවට පත්කරන පද්ධතියකි. තොරතුරු පද්ධතිය ප්‍රධාන වශයෙන් හස්තීය තොරතුරු පද්ධති සහ පරිගණක පාදක තොරතුරු පද්ධති ලෙස වර්ගකළ හැකිය. මිනිසා තම දෑතින් සකස් කර ප්‍රතිදාන ලබා දෙන පද්ධති පද්ධති ලෙස වර්ග කළ හැකිය. මිනිසා තම දෑතින් සකස් කර මිනිසා තම දෑතින් සකස් කර ප්‍රතිදාන ලබා දෙන පද්ධතිය අත්තිරු පද්ධතිය ලෙස හැඳින්නේ. පරිගණක පාදක තොරතුරු පද්ධතිය යන පරිගණකයක් ආධාරයෙන් දත්ත තොරතුරු බවට පත් කිරීම. පද්ධති සංවර්ධන ජීවන චක්‍රය උපයෝගී කර ගැනීම නව පද්ධතිය සකස් කිරීම හෝ පවත්නා පද්ධතිය සංවර්ධනය කිරීම හෝ සිදු කරනු ලබයි. ඔව් පුතේ, ඔන්න මේ ටික තමයි අපි මේ පාඩමේදී අද ඉගෙන ගත්තේ. තොර පද්ධතියක් කියන්නේ මොකද්ද? තොර තිර ප්‍රධාන සංඝටක ටික. තොරතුරු පද්ධතියක් කියන්නේ මොකද්ද? තොරතුරු පද්ධති වර්ග කරන ප්‍රධාන ආකාර දෙක මොනවද? ඒ වගේම මේ පද්ධති සංවර්ධන ජීවන චක්‍ර ක්‍රමය පාවිච්චි කරලා කොහොමද අපි පද්ධතියක් නිර්මාණය කරන්නේ කියලා තමයි අද දවසේ අපි ඉගෙන ගත්තේ. ඔයාලා පුතේ මේ ටික පාඩම් කරගන්න මම ඔයාලට පේපර් එකකුත් සාකච්ඡා කරනවා මීට අදාළව. මේ විෂය කරුණු ටික තමයි අපිට දෙවැනි පාඩමේදී විශේෂයෙන් ඉස්මතු කරගන්න ඕන කාරණා විදිහට හඳුනා ගන්න තියෙන්නේ.